අයිබෝන් කියලා පිළිගන්නවා මගේ චැනල් එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝම අදත්. ඉතින් අද මම ඔයාලට ගේන්නේ ඔයාලගේ ප්‍රීසෙට් ඇන්ටනා එකේ ඔයාලට මේ ජූලි මාසේ ආවා අලුත්ම අප්ඩේට් එකක්. ඉතින් ඒ අප්ඩේට් එක ගොඩාක් ටීවී වලට ටීවී එක ඔන් කරන වෙලාවට ඒ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩාක් කට්ටිය ඒ අප්ඩේට් එක අප්ඩේට් කරලා තියෙනවා. එතකොට සමහර කට්ටියට ඒක අප්ඩේට් එක මිස් වෙලා තියෙනවා. ඒ කියන්නේ අප්ඩේට් කරගන්න බැරි වෙලා තියෙනවා. සමහර කට්ටිය අප්ඩේට් කරන්න දන්නේ නැතුව කැන්සල් වෙලා තියෙනවා. ඉතින් ඔය වගේ ප්‍රශ්න වෙලා තියෙනවා සමහර කට්ටියට. ඉතින් මගෙත් අප්ඩේට් එක ආවා. මම ඔයාලට මේ වීඩියෝ එකේ දාන්නම් මගේ අප්ඩේට් එක කොහොමද ආවේ කියලා. ඔටෝ අප්ඩේට් එකක් ආවේ. ඉතින් මම මේ අප්ඩේට් එක මේ ආපු විදිහම එක අප්ඩේට් කරා. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ අප්ඩේට් කරන්න බැරි වුණ අයටයි. එතකොට අප්ඩේට් කරගන්න අප්ඩේට් එක කැන්සල් වෙලා හෝ අප්ඩේට් එක ටීවී එක ඕෆ් වෙලා හෝ මොනවා විදියකින් අප්ඩේට් එක කැන්සල් වුණා නම් බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට අප්ඩේට් කරගන්න පුළුවන්. අප්ඩේට් කරගන්න කොහොමද කියලා තමයි අද මම ඔයාලට කියන්න යන්නේ. ඉතින් ප්‍රීසෙට් එකේ ඇත්තටම ඔයාලට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඉස්සලාම ඔයාලට මෙන්න මේ වගේ ඔයාලගේ රිමෝට් එක පේනවා ඇති. මේ රිමෝට් එකෙන් තමයි ඔයාලට මේක කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා බලන්න රිමෝට් එකේ මෙන්න මෙතන තියෙනවා මෙනු කියලා බටන් එකක්. මේ බටන් එක ප්‍රෙස් කරන්න එකපාරක්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන කෙළවරේ පේනවා ඇති ටිකක් වැටෙනවා. එතන මෙන්න මේ කෙළවරේ පේනවා ඇති විස්තර ටිකක් වැටෙනවා. ඉතින් ඔයාලා එතන වැඩි දෙයක් කරන්න නැහැ. එතන ඔයාලට එතන පල් රිමෝට් එකේ මේ කී හතරක් තියෙනවා. මෙන්න මේ කී හතරෙන් ඔයාලට තියෙන්නේ ඔයාලට පේන ඇති නිල් පාටින් යනවා පල්ලෙහාම තියෙනවා අප්ග්‍රේඩ් SW කියලා. මෙන්න මෙතන එතෙන්ට ගිහිල්ලා මේ මැද බටන් එක ඕකේ බටන් එක දීලා මේකේ අප්ග්‍රේඩ් SW කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ වැටෙනවා ආය ඔප්ෂන් දෙකක්. USB අප්ඩේට් කියලා එකක් වැටෙනවා මෙතන. ඒ වගේම මෙතන වැටෙනවා OTA අප්ඩේට් කියලා. එතකොට ඔයාලා දෙන්න ඕන මෙතන OTA අප්ඩේට් කියන එක. මෙන්න මේක දෙන්න ඕනේ. ඊට පස්සේ නැවතත් මෙන්න මේ ඕකේ බටන් එක ප්‍රෙස් කරලා ඕකේ කරන්න ඕනේ. එතකොට ඔයාලා මෙන්න මේ වගේ කොටු හතරක් එයි. පේනවද? ඕපන් ලොක් නී අ පාස්වර්ඩ් කියලා එනවා. එතන එනවා මෙන්න මේ වගේ කොටු හතරක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඊළඟට රිමෝට් එකේ මෙන්න මෙහෙම බින්දු මේ තියෙන බින්දුව බින්දු හතර ප්‍රෙස් කරන්න තියෙන්නේ. ඒක බින්දු හතර ප්‍රෙස් කරාම මෙන්න මේ වගේ තැනකට එනවා. ඔයාලා වෙන ඇතින් මෙතන මේ වගේ තැනකට එනවා. එතන ඔයාලා කරන්න ඕනේ මේ කෙන් පල්ලෙහාට ගිහිල්ලා මේ 8001 කියලා තියෙන මේ තියෙන අප්ඩේට් PID කියලා තියෙනවා. අප්ඩේට් PID කියන එකට ගිහිල්ලා ඔයාලා නැවතත් මේ ඕකේ බටන් එක ප්‍රෙස් කරලා අප්ඩේට් එක ඉල්ලන්න. එතකොට මෙතන වැටෙනවා චෙක් ෆෝ සොෆ්ට්වෙයාර් අප්ඩේට් කියලා වැටෙනවා. ඒ කියන්නේ ඔයාලගේ අප්ඩේට් වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන් මේක අප්ඩේට් වෙන්නේ නැහැ. ඔයාලට මැසේජ් එකක් එනවා. අප්ඩේට් වෙලා නැත්නම් අනිවාර්යෙන් අප්ඩේට් වෙයි. දැන් මගේ එකේ නම් අප්ඩේට් කරලා තියෙන්නේ. ඉතින් එතකොට අනිවාර්යයෙන් මේක දැන් අප්ඩේට් එක new update එකක් නැහැ කියලා වැටෙනවා. ඒ කියන්නේ මේ වල් පේන ඇති no new update කියලා වැටෙයි. ඕම් බලන්න නැවතත් check for software update කියන එක ළඟ මෙතන වැටෙනවා බලන්න no new update කියලා වැටෙනවා. ඒ කියන්නේ මම update එක දැන් දවස් දෙක තුනකට කලින් update කරලා තියෙන්නේ මගේ preset antenna එකේ update එක කරලා තියෙන්නේ. එතකොට update නොකරපු කෙනෙකුට අනිවාර්යෙන් මෙතනින් update එක දාන්නයි. මෙතන no new update. එතකොට අප්ඩේට් එක දාන්නාම ඔයාලට මෙතන අප්ඩේට් එක දාගන්න පුළුවන් ලේසි දෙයයි තියෙන්නේ කරන්න. මම ඔයාලට පෙන්නන්නම් මගේ වීඩියෝ එක මේ අප්ඩේට් එක ආවේ කොහොමද කියන වීඩියෝ ඊට පස්සේ. මේ වීඩියෝ එක බලන්න ලේසි දෙයයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අප්ඩේට් කරගන්න විතරයි තියෙන්නේ. මොන ඔය විදිහට තමයි ඔයාලා මේ ප්‍රීසෙට් එකේ new update එක අප්ඩේට් කරගන්න ඕන.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ ප්‍රොජෙක්ට් එකේ ඔටෝ අප්ඩේට් එක ආවේ. මම හදිසියෙම මේ වීඩියෝ එක ගත්තේ ඔයාලට පෙන්වන්න ඕන නිසායි. ඉතින් එතකොට ඔයාලට පේනවා ඇති මගේ වීඩියෝ එක පොඩ්ඩක් දුර ගිහින් තිබුණේ. ඉතින් ඒ වුණාට මේ විදිහට අප්ඩේට් වෙලා මේ විදිහට ටීවී එක රීස්ටාර්ට් වෙලා ඔයාලට ආයෙත් තිබුණ channel ටික ආයෙත් ඒ විදිහට වැඩ කරනවා. ඉතින් ওই විදිහට තමයි ඔටෝ අප්ඩේට් එක සිද්ධ වුණේ. ඉතින් මම ඔයාලට මැනුවල් අප්ඩේට් එක දාන විදිය කලින් වීඩියෝ එකේ කියලා තිනේ ඒ විදිහට කරගන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මේ සම්බන්ධව මට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඒ වගේම මගේ YouTube channel එක ඔයාලා තාම subscribe කරන්නේ නැත්නම් YouTube channel එක subscribe කරන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න කියලා කියන ගමන් අදට ගිහින් එන්න. සුබ දවසක් යාළුවෝ හැමෝටම.